එහෙම කර්ම වාක්‍යයක් කියන්නේ නෑ. කඨින චීවරයට පමණයි එහෙම කර්ම වාක්‍යයක් සඳහන් කොට පූජා කරන්නේ. එවැනි මහා පූජාවක් අපි මේ අවස්ථාවේදී සිදු කර ගන්න. සාදු සාදු සාදු. කවුරුත් ඔහොම ගන්න ගාථාව. ඉච්ඡිතං පත්තිතං තුය්‍යං කිප්පමේව සමිජ්ඡතු සබ්බේ පූරෙන්තු චිත්ත ඡන්தோ පංනරසේ යථා ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති අතෝ නිබ්බාන සම්පත්ති විනාතේ. ත්‍රිතල සකලඥේ සාගර පාරගත දේශනායක ගුණරත්න මන්දිර ආයමාන ඔබ භාග්‍යවත් අරිහත් සම්‍යක් සම්බුද්ධ සර්වඥ රාජෝත්තමයාණන් වහන්සේ විසින් අනුදැන වදාළ කඨින චීවරයක් සංසතුර පූජා කිරීමෙන් ජනිත වන්නා වූ සකල කුසල පුණ්‍ය සම්භාර ධර්මයන් ප්‍රථම කොට ලෝක සාසන ආරක්ෂක සියලුම දෙවියන්ටද නමින් මේ උතුම් කඨින චීවර පූජා පින්කම සඳහා වැඩම කරන්නට තිබුණු ගරුතර මහා සංඝරත්නය ඉතාම ගෞරවයෙන් මම පිළිගැනීමට බලාපොරොත්තු වෙනවා. මුලින් වැඩ සිටින කනන්පල්ල ශ්‍රී පුරාණ මහා විහාරය ඇතුළු සිව් මහා විහාරාධිපති අපගේ ගුරු දේවෝත්තම අපේ ලොකු හාමුදුරුවන් වහන්සේ ඉතාම ගෞරවයෙන් යුක්තව මේ අවස්ථාව පිළිගන්නවා. ඒ වගේම ඓතිහාසික මීගම පළාත් සහිත ශ්‍රී නාථ කෝවිලේ ප්‍රධාන අධිකරණ සංඝනායක මාහිමිපාණන්.